Good morning to all of you. සුබෝදෑසනක් වේවා ඔබ සියලු දෙනාට. We believe that you are staying safe and healthy. අපි විශ්වාස කරනවා ඔබ සුවෙන් සහ හොඳින් සිටිනවා කියලා. This morning I believe that the Lord have given a wonderful word to our church and us. මම විශ්වාස කරනවා මේ උදෑසන දෙවියන් වහන්සේ අලංකාර දේව වචනයක් ඔබටත් අපටත් දී තිබෙනවා බව. And the Lord have been placing this topic or this point in my heart for some time. ස්වාමින් වහන්සේ මගේ හදවතේ මේ පණිවිඩේ ටික කාලක් තිස්සේ තිබුණා. And it's about God's faithfulness. මේ තමයි දෙවියන් වහන්සේගේ විශ්වාසවන්තකම ගැන. Because you might have seen during the devotions I've spoken about Daniel, the Lord being faithful to Daniel. ඔබ දන්නවා මතක ඇති මම දිනපතා එවන බයිබල් පදව තුල මම දානියෙල් ගැන කතා කරා. That when Daniel was put into the lion's den, I don't want to call it lion's den, I would like to call it Daniel's den. ඇත්ත වශයෙන්ම මේ අවස්ථාවේදී දානියෙල්ව සිංහ ගුහාවට දානකොට මම කැමති නෑ සිංහ ගුහාව කියලා කියන්නේ. මම කැමති ඒක දානියෙල්ගේ ගුහාව කියලා හඳුන්වන්න. The reason I would like to call it Daniel's den is because of what happened at that place. හේතුව මම එය දානියෙල්ගේ ගුහාව කියලා හඳුන්වන්නට නම් ඒට යම් විශේෂ සිදුවීමක් සිදු වුණා. Because people saw this lion's den as a place of death, as a punishment, and where the place where there is no hope of life. අනිකුත් මිනිසයන් දැක්කේ මේ සිංහ ගුහාව මරණයේ ස්ථානයක්. එහෙම නැත්නම් දඬුවම් දෙන ස්ථානයක්. එහෙම නැත්නම් මරණ මංචකයේ ස්ථානයක් කියලායි. බලාපොරොත්තුවක් නැති ස්ථානයක් කියලායි. But for Daniel, it was not that. නමුත් දානියෙල්ට එසේ වුණේ නැහැ. For Daniel, it was a place where he saw God's faithfulness. දානියෙල් දැක්කේ දෙවියන් වහන්සේගේ විශ්වාසවන්තකම අත්දකින්න ස්ථානයක් හැටියටයි. The next day I spoke about Shadrach, Meshach and Abednego. ඊළඟ දවසේ මම කතා කළා ශද්‍රක් මෙෂක් අබෙද්නිගෝ ගැන. And they were put into this flaming fire. ඔවුන්ව ඇවිලෙන ගිනි උදුනකට දැම්මා. And once they were put there for death. ඔවුන්ව දමා දැමුවේ මරණය පිණිසයි. But the very place where they were put to death, God used that same place to break their chains. ඇත්ත වශයෙන්ම මරණය උදෙසා දැමුවා වූ එම ස්ථානයම දෙවියන් වහන්සේ පාවිච්චි කරා ඔවුන්ගේ යදම් කඩන පිණිස. The very place where they were put to death, God showed them faithfulness. මරණය පිණිස දැමූ ස්ථානය දෙවියන් වහන්සේ එම ස්ථානයම පාවිච්චි කරා උන්වහන්සේගේ අනුග්‍රහය දක්වන්නට. I just want to tell you today, අද දවසේ මට ඔබට යමක් කියන්න කැමතියි. where are you right now? අද ඔබ කොහෙද සිටින්නේ? Are you feeling hurt? Are you feeling pain? ඔබ දුකේද ඉන්නේ වේදනාවේද ඉන්නේ? What are you feeling right now? මේ මොහොතේ මොන වගේද ඔබට හැඟෙන්නේ? People may see death around you. මිනිස්සු දකේ මරණය ඔබ වටේ. People may see that there is no hope around you. ඔබ වටේ බලාපොරොත්තුවක් නැති වගේ මිනිස්යන්ට පෙනේ. People may see there is destruction around you. ඔබ වටා විනාශය තිබෙන බව මිනිස්සු දකි. But the very place where people see death, destruction and no hope, I would like to say God's faithfulness remains. මම කැමති අද දවසේ ඔබට යමක් මතක් කරන්න. එනම් ඒ මරණය තියෙන තැනම, ඒ විනාශය තියෙන තැනම, ඒ බලාපොරොත්තුවක් නැති තැනම දෙවියන් වහන්සේ විශ්වාසවන්තව සිටිනවා. Amen. Because God is still faithful. මක් නිසාද දෙවියන් වහන්සේ විශ්වාසවන්තව සිටිනවා. But sadly, today most of us are misunderstanding of God's දුකට faithfulness. කාරණේ තමයි අද බොහෝ අය දෙවියන් වහන්සේව තේරුම් ගන්නේ නැහැ. We just think that the Lord's faithfulness is just a one-way trip. අපි හිතනවා දෙවියන් වහන්සේගේ විශ්වාසවන්තකම එක පැත්තකට එක දිශාවකට යන මගක් කියලා. We just think that God needs to be faithful to us. අපි හිතනවා දෙවියන් වහන්සේගේ වගකීම උන්වහන්සේ අපට විශ්වාසවන්ත වීම. But what we are not understanding is it's just a two-way line. නමුත් අපිට වටහා ගන්න බැරි දේ තමයි මෙය දෙආකාරයට ක්‍රියාත්මක වෙන්නා වූ දෙපැත්තකට යන්නා වූ මගක්. God is ready for a relationship. දෙවියන් වහන්සේ ලෑස්ති ඔබ සමග සම්බන්ධතාවයකට. Just as He is faithful to you, දෙවියන් වහන්සේ ඔබට විශ්වාසවන්ත සිටින්නාseම just as He is faithful to me, දෙවියන් වහන්සේ මට විශ්වාසවන්තව සිටින්නාseම I need to be faithful in Him. මටද උන්වහන්සේ තුල විශ්වාසවන්තව සිටීම වැදගත්. Let me tell you again, just as God is faithful to me, I need to be faithful in Him. දෙවියන් වහන්සේ මට විශ්වාසව සිටින්නාseම මමද උන්වහන්සේට විශ්වාසවන්තව සිටීම වැදගත්.
This is what God's faithfulness මේක means. තමයි දෙවියන් වහන්සේගේ විශ්වාසවන්ත කියන්නේ. God is always faithful to us. දෙවියන් වහන්සේ හැම විටම අපිට විශ්වාසවන්තයි. But He needs a relationship with you and me. එනමුත් උන්වහන්සේට අවශ්‍යයි ඔබටත් මමත් අතර උන්වහන්සේට අපත් අතර සම්බන්ධතාවය. So He needs to see our faithfulness in Him for us to receive His faithfulness. උන්වහන්සේ කැමති අපි උන්වහන්සේ තුල විශ්වාසවන්තව සිටින කල උන්වහන්සේගේ සම්බන්ධතාවයත් විශ්වාසයත් අපි තුල පවත්වන්න. So that is why Daniel, he was faithful in the Lord, and that is why even in a place of death, it was a place where God could show His faithfulness. එම නිසා තමයි දානියෙල් ඔහුගේ විශ්වාසවන්තකම උන්වහන්සේ තුල තිබුණු නිසා තමයි අනිත් අයට විනාශකාරී ස්ථානයක් වුවත් උන්වහන්සේ විශ්වාසවන්තව ඔහු මැදියේ සිටියේ. And in the same way, Shadrach, Meshach, and Abednego, ශද්‍රක් මෙෂක් අබෙද්නෙගෝටත් එලෙසයි. they were faithful in the Lord, and that is why in a place of death, God was faithful to them. ඔවුන් දෙවියන් වහන්සේට විශ්වාසවන්තව සිටින නිසා තමයි මරණ මංචකයේදී පවා උන්වහන්සේ විශ්වාසවන්තව ඔවුන්ට සිටියේ. And today I would just want to speak about a man, a character that is in the book of Genesis. මම කැමති අද උපත්ති පොතේ තියෙනා මිනිස්සෙක්ගේ චරිතයක් ගැන නැත්නම් මිනිස්සෙක් ගැන නැත්නම් ඔහුගේ චරිතය ගැන කතා කරන්න. It's about his faithfulness to God. ඒකෙන් උපහා දක්වන්නේ ඔහුගේ විශ්වාසවන්තකම දෙවියන් වහන්සේට. And it is Joseph. ඒ තමයි යෝසප්. Joseph is a faithful man before the Lord. යෝසප් දෙවියන් වහන්සේ ඉදිරියේ විශ්වාසවන්තව සිටි මිනිසෙක්. And because he was faithful, the Lord showed him dreams. ඔහු දෙවියන් වහන්සේට විශ්වාසවන්තව සිටි නිසා දෙවියන් වහන්සේ ඔහුට ස්වප්න පෙන්වුවා. And the Lord showed him dreams of his future, of what is going to happen. ඉදිරියේදී කුමක්ද සිදුවෙන්නේ කියලා ඔහුගේ අනාගතය සම්බන්ධව දෙවියන් වහන්සේ ඔහුට දර්ශන පෙන්වන්න ගත්තා. ස්වප්න පෙන්වන්න ගත්තා. He once saw in a dream where he and his brothers were in the field and they were tied in their sheaves. ඔහු එක දවසක් දැක්කා ඔහු හේනෙන් දැක්කා ඔහු සහ ඔහුගේ සහෝදරයෝ ගොයබිමේ ගොයම් මිටි ගැටක ගහ සිටිනවා. And once they were tied in them, his sheaf got up and stood up straight. ඒ ඔහු ගැටක ගහ ඉන්නදී ඔහුගේ ගොයම් මිටිය කෙලින් හිටගත්තා. And then his brothers once started bowing down to his wife. එවිට ඔහුගේ සහෝදරයන්ගේ හැම මිටියක්ම ඔහු වෙතද යෝසප්ගේ මිටියට වදින්න පටන් ගත්තා. Another dream that he saw was the sun and the moon and 11 stars were bowing down to him. තව ස්වප්නයක් ඔහු දැක්කා ඉර සහ සඳ සහ තරු 11ක් ඔහුගේ තාරකාවට වදින්න පටන් ගත්තා. And when he said this out loud, his brothers started rebuking him. They started hating him. ඔහු මේ දේ ගැන ඔහුගේ ගෙදර සියලු දෙනාත් එක්ක බෙදාගත්තම සහෝදරයන්ට එක්ක බෙදාගත්තම ඔහුගේ සහෝදරයෝ ඔහුට විරුද්ධ වුණා. ඒ වගේම ඔහුට වෛර බැන්දා. And they got a plan together and they sold Joseph. ඔවුන් එකතු වෙලා මොකද කරේ එක දවසකදී ඔහුගේ ඒ සහෝදර යෝසප්ව විකුණනු ලැබුවා. And once he was sold, he was taken to Egypt ඔහුව විකුණුනන් පස්සේ ඔහුව ඊජිප්තුවට ගෙන ගියා. as a slave. ඔහුව වහලෙක් හැටියට විකුණුනා. And there was this man named Potiphar who was a general or a captain in the army. ඒ හමුදාවේ කපිතාන් වරයෙක් හැටියට කටයුතු කරා වූ ඒ පොතිපර් කියන මිනිසයා So this man took Joseph as his slave. යෝසප්ව වහලෙක් හැටියට ගත්තා. And let's see from there what the Lord is speaking to us. අපි බලමු ස්වාමින් වහන්සේගේ වචනේ එතනින් එහාට මොනවද කියන්නේ කියලා. The book of Genesis chapter 39, උප්පත්ති 39 වෙනි පරිච්ඡේදයේ we'll be reading from verse 2 onwards. දෙකේ සිට අපි බලමු. It says this: The Lord was with Joseph so that he prospered, and he lived in the house of his Egyptian master. When his master saw that the Lord was with him, and that the Lord gave him success in everything he did, Joseph found favor in his eyes and became his attendant. Potiphar put him in charge of his household, and he entrusted to his care everything he owned. ස්වාමින් වහන්සේ යෝසප් සමග උසේක ඔහු සඵලවත් මිනිසෙක්ව තම ස්වාමියෝ මිස්රයාගේ ගෙයි සිටියේය. ඔහුගේ ස්වාමියා ස්වාමින් වහන්සේ ඔහු සමග සිටින බවත් ඔහු කළ සියල්ල ඔහුගේ අතේ දියුණුවෙන්ට සලස්වන බවත් දුටුවේය. යෝසප් ඔහුගේ කරුණාව ලැබ ඔවුන්ට මෙහෙ කළේය. ඔහු තමාගේ ගෙට ඔහු ප්‍රධානි කොට තමා සන්තක සියල්ල ඔහු අතට බාර දුන්නේය. And right now we see
that the blessing of the Lord is upon Joseph. මේ අවස්ථාවේදී අපි දකිනවා යෝස් දෙවියන් වහන්සේගේ ආශිර්වාදය යෝසප් මත තිබෙනවා. Even though he was a slave in this Egyptian's house, ඊජිප්තුවාගේ ගෙදර ඔහු වාලෙක්ව සිටියත් the blessing of the Lord was upon him. දෙවියන් වහන්සේගේ ආශිර්වාදය ඔහු මත තිබුණා. If you read from verse 5 onwards, it says, from the time he put him in charge of his household and of all that he owned, the Lord blessed the household of the Egyptian because of Joseph. The blessing of the Lord was on everything Potiphar had both in the house and in the field. So Potiphar left everything he had in Joseph's care. With Joseph in charge, he did not concern himself with anything except the food he ate. පස්වෙනි පදයේ අපි බලමු. ඔහු තමාගේ ගෙට සහ තමා සන්තක සියල්ලට ඔහු ප්‍රදානිය කළ තැන් පටන් ස්වාමින් වහන්සේ යෝසෙෆ් නිසා මිස්රයාගේ ගෙට ආශිර්වාද කළසේක. ගෙයි සහ කෙතෙහි ඔහුට තිබුණු සියල්ල කෙරෙහි ස්වාමින් වහන්සේගේ ආශිර්වාදය වූයේය. එබැවින් ඔහු තමාට තිබුණු සියල්ලම යෝසෙෆ් අතට බාර දුන්නේය. තමා කන කෑම ගැන මිස තමා ළඟ තිබුණු වෙන කිසිවක් ගැන ඔහු සැලකුවේ නැත. So now Joseph is being entrusted by Potiphar everything that he owned. ඒ ස්ථානදී අපි දකිනවා පොතිපර් ගාව තිබෙන සන්තකයම ජෝසප් මත තබනවා ඔහුව විශ්වාස කරලා. Because the blessing and the hand of the Lord was upon Joseph. මක්නිසාද දෙවියන් වහන්සේගේ හස්තය සහ ආශිර්වාදය යෝසප් තමග තිබුණා. Now sometimes he might have thought that this was the blessing of the Lord that he was planning, the Lord was showing him. ඔහු සමහරට හිතන ඇති මේක තමයි දෙවියන් වහන්සේගේ ආශිර්වාදය දෙවියන් වහන්සේ ඔහුට පෙන්වුවා. Because even though his father's house was so blessed and had so many things, it was just a family. But Egypt was a great nation. It was a thriving nation. යෝසප්ගේ ගෙදර පියාගේ ගෙදර යෝසප්ගේ පියාගේ ගෙදර හැම සම්පතක්ම තිබුණා හැම ආශිර්වාදයක්ම තිබුණා. ඒ වුණොත් ඊජිප්තුවටත් වඩා අධික ආශිර්වාදය තිබුණා. Because that's a nation, and by that time, the history shows us that that was the dominion nation at that place. ඒ අවස්ථාවේදී ජාතියක් හැටියට හිටියා. ඒ තමයි බල පරාක්‍රමී තිබුණා ජාතියක්ව හිටියේ එවකට. So Joseph might have thought, this is the vision that the Lord gave me. යෝසප් හිතන්නේ නැති මේක වෙන්නේ නැති දෙවියන් වහන්සේ මට පෙන්වපු දර්ශනය. And this is what the Lord might have called me for. මේ උදෙසා වෙන්නේ නැති දෙවියන් වහන්සේ මාව කැඳෙව්වේ. That the Lord would raise me up above everyone else. හැම දෙනාට වඩා දෙවියන් වහන්සේ මාව උසස් කරනවා කියන්නේ මේක වෙන්නේ නැති කියලා ඔහු හිතුවා. And yes, the Lord raised him up above everyone else. ඔව් දෙවියන් වහන්සේ අනිත් හැම කෙනෙකුටම වඩා උසස් ඔහුව තැබුවා. He was the top above the slaves. ඔව් වාලුන්ගේ උසස්ම මිනිසයා. He was the one who ran the house. ඔව් තමයි නිවස පාලනය කරන මිනිසයා. Potiphar was a man who was well known by the whole nation. පොතිපර් කියන ඒ මිනිසයා මුළු දේශයේ විසීම හොදාකාරයෙන් හඳුන්වන්නා මිනිසෙක්. Because he was a captain to the army. මොකද ඔහු ඒ හමුදාවට කපිතාන්වරයෙක්ව හිටපු නිසා. But here the plot changes, the story changes. නමුත් මෙතන කතා වස්තුව වෙනස් අපට යනවා. We read from verse 6 part B onwards. අපි බලමු 6 දෙවෙනි කොටස ඉඳන්. So chapter 39 verse 6 part B says, with Joseph in charge he did not concern. Now Joseph was well built and handsome. And after a while his master's wife took notice of Joseph and said, come to bed with me. යෝසප් වනායි රූප සම්පන්න ශෝභාන කෙනෙක් වූයේය. මින්පසු යෝසප්ගේ ස්වාමියාගේ භාර්යාව ඔහු කෙරෙහි ඇස්හෙලා මා සමග සයනය කරන්නයි කීවේය. But he refused. With me in charge, he told her, my master does not concern himself with anything in the house. Everything that he owns, he have entrusted to my care. No one is greater in this house than I am. My master has withheld nothing from me except you, because you are his wife. How then could I do such wicked thing and sin against God? ඒත් ඔහු අකමැතිව තම ස්වාමියාගේ භාර්යාවට කතා කොට මාගේ ස්වාමියා වනාහි ගෙයි මා ළඟ තිබෙන කිසිවක් ගැන නොදනී ඔහු තමා සන්තක සියල්ල මා අතට බාර දී තිබේ. මට වඩා උතුම් කෙනෙක් මේ ගෙයි නැත්තේය. නුඹ මාගේ භාර්යාව බැවින් නුඹ ඔහුගේ භාර්යාව බැවින් නුඹ මිස වෙන කිසිවක් මට තහනම් කරලා නැත. එයින් මම මේ මහා දුෂ්ටකම කර දෙවියන් වහන්සේට විරුද්ධව කෙසේ පව් කරන්නයි ඇති කීවේ. Now Joseph was at his peak
යෝසප් මේ අවස්ථාවේ උච්චතම මොහොතක හිටියේ. He's where he could go to the best place where he can go. ඔහුට යන්න පුළුවන් උස්සස්ම ස්ථානයට ඔහු පැමිණ තිබුණා. And now when the story changes, what he does is he's not concerned about his master. ඔහු මේ දේවස්ථානයේ කතාව වෙනස් වෙන වෙලාවෙදී අපි පැහැදිලිව දකින්නේ දේ තමයි ඔහුගේ ස්වාමියා ගැන නෙමෙයි නලංගු වන්නේ කරදර වන්නේ. He's concerned about God. ඔහු නලංගු වන්නේ කරදර වන්නේ ඔහුගේ දෙවියන් වහන්සේ ගැන. This is the favorite part of this story. මේ කතාවේ වටිනාම අලංකාරම ස්ථානය මෙතනයි. And I'm amazed by the answer that Joseph gave. යෝසප් විසින් දුන්නා වූ මේ පිළිතුර ගැන මම විස්මයටපත් වෙලා ඉන්නේ. He's not just saying, oh, I can't do such evil thing against my master. ඔහු කියන්නේ නෑ මේ ස්ථානයේ ඔහු කියනවා විතරක් නෙමෙයි මට මගේ ස්වාමියට විරුද්ධව එතනන් දරුණු පාපයක් කරන්න බෑ කියලා කියන විතරක් නෙවෙයි. But he brings his God to the front and he said, I can't do such wicked thing and sin against God. ඔහු මේ අවස්ථාවේදී ඔහුගේ පින්දාරුවට දෙවියන් වහන්සේව ගෙනලා කියනවා මගේ දෙවියන් වහන්සේ ඉදිරියේ මට මේ වගේ නපුරු පාපයක් කරන්න බෑ. He's not focusing on his calling right now, but he's focusing on the God who called him. ඔහුගේ කැඳවීම ගැන නෙමෙයි ඔහු අවධානය යොමු කරන්නේ මේ වෙලාවේ. ඔහු යොමු කරන්නේ ඔහුගේ දෙවියන් වහන්සේ කෙරෙහි. He's not just being faithful to his calling, but he's being faithful to the God who called him. ඔහුගේ කැඳවීමට විශ්වාසවන්ත වෙනවා විතරක් නෙමෙයි. ඔහු කැඳෙව්වා වූ දෙවියන් වහන්සේටයි ඔහු විශ්වාසවන්තව මේ ස්ථානේ කතා කරන්නේ. Sometimes back in our days when we came to know the Lord, sometimes we might have come zero. සමහරවිට අපි දෙවියන් වහන්සේව දෙවරගත්ත වෙලාවේ අපි බිඳුවේ සංකේතයට ඇවිල්ලා තියෙනවා. Sometimes we might not have not known the Lord, but we came nothing. No, sometimes some people may not have a source of income. සමහරවිට අපි දෙවියන් වහන්සේ වෙත එනකොට කිසිම වත්කමක් නැතුව නැති. Sometimes we are coming to the Lord because we need help. අපිට උදව්වක් අවශ්‍ය නිසා අපි උන්වහන්සේ වෙත එන්නේ නැති. We are coming to the Lord because we need healing. අපිට සුවය අවශ්‍ය නිසා අපි උන්වහන්සේ වෙත එන්නේ නැති. We come to the Lord because we need our family to back together. සමහර විට පවුල එකතු වෙන පිණිස අපි දෙවියන් වහන්සේ වෙත එන්නේ නැති. And sometimes this brings us to the Lord. සමහරට මෙවැනි කාරණා අපෝ දෙවියන් වහන්සේ වෙතට ගේනවා. And yes, the Lord is faithful. ඔව් දෙවියන් වහන්සේ විශ්වාසවන්තව සිටිනවා. And he brings that family together. උන්වහන්සේ පවුල එකතු කරනවා. And he heals you. ඔව් උන්වහන්සේ ඔබ සුව කරනවා. And he blesses you, makes you prosperous. උන්වහන්සේ ඔබ සඵලවත් කළ ඔබගේ අවශ්‍යතාවයන්ට පිහිට වෙනවා. But sometimes I just want to ask, are we faithful to our calling, to our workplace, or are we faithful to the God who have called us? අපි ප්‍රශ්නයක් තියෙනවා අහන්න. දෙවියන් වහන්සේ අපි අපේ රාජකාරිවලටයි වැඩවලටයි විශ්වාසවන්තව සිටිනවද? එහෙම නැත්නම් අපව කැඳවුවා වූ සර්වබලධාරී දෙවියන් වහන්සේට විශ්වාසවන්තව සිටිනවද? Because I know when the Lord heals you, He's faithful to heal you. He's faithful to bring you that job. He's faithful to bring your marriage together. උන්වහන්සේ විශ්වාසවන්තව සිටින ඔබගේ විවාහය එකතු කරන්න. උන්වහන්සේ විශ්වාසවන්තව සිටින ඔබට රැකියාව ලබා දෙන්න. උන්වහන්සේ විශ්වාසවන්තව සිටින ඔබව කැඳවුවා හැම දෙයකම. But sometimes when we come across some situations, the Lord might have said, hey Ron, before you go to work, you need to pray. ස්වාමීන් වහන්සේ සමහර වෙලාවට අපිට කියනවා hey Ron, ඔබ යන්න ඉස්සෙල්ලා මම කැමති ඔබ මට යාඥා කරනවාට. But sometimes we go like, oh Lord, I have this project at work. I'll go to office and then I'll pray. ඒක අපි ස්වාමීන් වහන්සේ කියන ස්වාමිනී මට ප්‍රොජෙක්ට් එකක් තියෙනවා ස්වාමීන් වහන්සේ වැඩපොලේ වැඩ කරලා තියෙනවා ඒ ස්ථානේ තියෙනවා ඒ දේ කරන්න තියෙනවා එම නිසා මම වැඩට ගිහිල්ලා ඔෆිස් එකට ගිහිල්ලා යාඥා කරන්න. Sometimes if it's a healing that the Lord have given us, the Lord might have said, hey Ron, I know that you are healed and I see that you are healed, but there's a person at church who is going through the same problem that you have gone. I just want you to go and pray for that person. සමහර වෙලාවදී ස්වාමීන් වහන්සේ ඔබ විවිධාකාරයෙන් සුව කරලා ඇති. ඉතින් ස්වාමීන් වහන්සේ මේ උදෑසන කියන්නේ නැති hey Ron පල්ලියට ඇවිල්ලා තිනවා කෙනෙක් ඔබ හිටපුවාම රෝගී කෙනෙක් ඔබ මම කැමති ඔබ ඉස්සෙල්ලා ඒ කෙනාට ගිහිල්ලා යාඥා කරනවාට. But sometimes our answer would be, Lord, I have been sick for a year or more and I couldn't go anywhere. I just want to go on a vacation to see around and come. Once I come back, I'll go and pray for that person. එවිට අපි උත්තර දෙන්න පුළුවන් ස්වාමිනී මම මාස 6ක් නැත්නම් අවුරුද්දක් රෝගීව ගෙදරට වෙලා හිටියා. එම නිසා දැන් මේ වැකේෂන් එකක් නැත්නම් නිවාඩුවක් මම ගත්තේ. එම නිසා ස්වාමිනී මම නිවාඩුව ඉස්සෙල්ලා ගත කරලා ඊට පස්සේ ඇවිල්ලා කෙනාට යාඥා කරනවා. Sometimes it may be the family that the Lord put you together. සමහර වෙලාවට ඔබ ස්වාමීන් වහන්සේ පවුලක් එකතු කරන්නේ නැති. The Lord might say, hey,
Now I see that the family is together. Now I want you to pray together. Now I want you to watch the sermons together. Now I want you, now we have on Zoom our Wednesday services. Now I want you to log into the Zoom meeting and listen to the word because I have something prepared for you, says the Lord. ස්වාමින් වහන්සේ විසිර වූ පවුලක් එකතු කරන්නේ නැති. ස්වාමින් වහන්සේගේ කරුණාව නිසා පවුල අද එකතු වෙලා ඇති. ස්වාමින් වහන්සේ කියනදී "හේ දැන් මේ අවස්ථාවේ මම කැමති ඔබලා පවුලක් හැටියට යාඥා කරනවට මම කැමති ඔබලා දේශනාව නමස්කාරය බලනවට පවුලක් හැටියට දැන් අපිට Zoom meeting එක හැම බදාදම තියෙනවා. මම කැමති ඔබලා පවුලක් හැටියට ඒකට සහභාගී වෙනවා දකින්න." But sometimes our answer would be, Lord, there is this teledrama that I want to watch. එවිට ඔබ අපේ උත්තරේ වෙන්න පුළුවන් ස්වාමිනී මට ඒ වෙලාවට ඒක කරන්න බෑ මොකද මේ ටෙලිඩ්‍රාමා එකක් තියෙනවා බලන්න ඒ වෙලාවට මට. Could we do it next week? ස්වාමිනී මම ඊළඟ සතියේ ඉඳන් කරන්නද? Could we do it next time? ඊළඟ අවස්ථාවේ ඉඳන් කරන්නද? It's recorded so I can watch it later. ස්වාමිනී ඒක දැන් රෙකෝඩ් කරලා තියෙන්නේ මට පස්සේ බලන්න පුළුවන්. And we think of the Lord in this way. අපි මේ ආකාරයෙන් තමයි දෙවියන් වහන්සේ දිස බලන්නේ. But my dear brothers and sisters, මගේ සහෝදරය සහෝදරි we sometimes think that God is faithful so he stays where he is. අපි විශ්වාස කරනවා සමහර වෙලාවට හිතනවා දෙවියන් වහන්සේ විශ්වාසවන්තව සිටිනවා එම නිසා උන්වහන්සේ ඒ ස්ථානෙම සිටිනවා කියලා. But he needs your faithfulness. උන්වහන්සේට අවශ්‍යයි ඔබේ විශ්වාසවන්තකම. He needs your faithfulness in your life. ඔබගේ ජීවිතය තුල උන්වහන්සේ කෙරෙහි විශ්වාසවන්තකම උන්වහන්සේ දකින්න කැමතියි. Joseph was faithful to God. යෝසප් දෙවියන් වහන්සේට විශ්වාසවන්තව සිටියා. And God was faithful to Joseph. දෙවියන් වහන්සේද යෝසප්ට විශ්වාසවන්තව සිටියා. After this story with Potiphar's wife, මේ පොතිපර්ගේ බිරිඳගේ කාර්යයෙන් පස්සේ because Joseph did not agree with Potiphar's wife, පොතිපර්ගේ බිරිඳගේ කාර්යයට එකඟ නොවු නිසා she somehow plots another story and sends him to jail. ඈ කොමාරි කතාවක් ගොතලා ඔහු යෝසප්ව හිරගෙදර යවනු ලබනවා. And then the Lord started showing favor even in the jail. ඒ හිරගෙදරදී පවා දෙවියන් වහන්සේගේ කරුණාව පෙන්වුවා යෝසප්ට. At the end of the story, Joseph becomes the second in charge of whole Egypt. කතාවේ අවසාන වශයෙන් බැලුවනම් යෝසප් පත් වෙනවා දෙවනි කෙනා මුළු දේශයටම ඊජිප්තුවේ. And now his family comes and bows down without knowing that it is Joseph. යෝසප් බව නොදැන ඔහුගේ මුළු පවුලම ඇවිත් ඔහු ඉදිරියේ දන නමස්කාර කරනවා. And now the promise is being fulfilled. දැන් පොරොන්දුව සම්පූර්ණ වෙලා තිබෙනවා. God is ready to be faithful to your promise. දෙවියන් වහන්සේ විශ්වාසවන්තව සිටිනවා ඔබගේ පොරොන්දුව සම්පූර්ණ කරන්නට. But he wants you to be faithful in the Lord. නමුත් දෙවියන් වහන්සේ කැමති එක කරන්න නම් ඔබ උන්වහන්සේ තුල විශ්වාසවන්තව සිටීම. So many of us receive the blessing of the Lord. බොහෝ අපි දෙවියන් වහන්සේගේ ආශිර්වාදය ලබනවා. And now when the Lord is wanting your faithfulness, we indulge ourselves in others' work. නමුත් අපිට දෙවියන් වහන්සේගේ ආශිර්වාද ලැබුණාන් පස්සේ අපි අනිකුත් කාරණාවල පැටලිලා සිටිනවා. We are not faithful to the Lord. අපි දෙවියන් වහන්සේට විශ්වාසවන්තව නැහැ. But the Lord has a bigger plan for you. නමුත් දෙවියන් වහන්සේට විශාල සැලැස්මක් තිබෙනවා ඔබ උදෙසා. The Lord has a bigger plan over your life. දෙවියන් වහන්සේට විශාල සැලැස්මක් තියෙනවා ඔබගේ ජීවිතයේ උදෙසා. But for you to see it coming, you need to stay faithful. එය ඔබ දකින්න නම් ඔබ වෙතට පැමිණෙනවා. ඔබට සිදු වෙනවා උන්වහන්සේට විශ්වාසවන්තව සිටීම. I bet that Joseph never saw that he would be the second in charge of Egypt. මම හිතනවා යෝසප් කිසි දවසක හිතුවේ නෑ ඔහු මුළු ඊජිප්තුවටම දෙවනියා වෙයි කියලා. But he became because he was faithful to God. ඔහු දෙවනියා බවට පත් වුණේ ඔහු දෙවියන් වහන්සේ විශ්වාසවන්තව සිටින නිසායි. Church, I just want to tell this. සභාව මම කැමතියි ඔබට මේක කියන්න. Be faithful in what the Lord has given you. දෙවියන් වහන්සේ දී තිබෙන දේ තුල ඔබ විශ්වාසවන්තව සිටින්න. And the Lord is ready to be faithful to take you to your promise. දෙවියන් වහන්සේ ලෑස්ති ඔබ ඔබේ පොරොන්දුව වෙත ගෙනියන්න උන්වහන්සේ විශ්වාසවන්තව සිටින්න ලෑස්ති. The Lord is ready to make you overflow like he promised. දෙවියන් වහන්සේ කැමති ඔබ උතුරා යන තත්යකට පත් කරන්න. පොරොන්දුවේ. I just got an illustration for you. මට මාගාව මේ අවස්ථාවේදී උදාහරණයක් තිබෙනවා. Sometimes සමහර අවස්ථාවලදී we want the Lord to bless us. අපි කැමති දෙවියන් වහන්සේ අපිට ආශිර්වාද කරනවා. We ask the Lord, Lord, make me overflow. අපි කියනවා ස්වාමිනේ අපේව උතුරා යන සලස්වන්න. Make me overflow as you have promised. ඔබ වහන්සේ පොරොන්දු පරිදි අපව උතුරා යන සලස්වන්න. And the Lord is faithful.
දෙවියන් වහන්සේ විශ්වාසවන්තයි. So the Lord is ready to make you overflow. උන්වහන්සේ ලෑස්ති අපව උතුරා යන්න සලස්වන්නට. But when He pours His blessing down, අපි උන්වහන්සේ ආශිර්වාදේ වගුරනකොට we are not overflowing. අපි උතුරා යන්නේ නැහැ. And we say, Lord, why am I not overflowing? ස්වාමීනි ඇයි මම උතුරන්නේ නැත්තේ? Why am I not seeing the blessing? ඇයි මම ආශිර්වාද දකින්නේ නැත්තේ? Why am I not seeing the promise being fulfilled? ඇයි පොරොන්දුව සම්පූර්ණ වෙන්නේ නැත්තේ? The problem is we don't have a base. ඒට හේතුව අපිට අඩිතාලමක් නැහැ. The base of the Lord's promise දෙවියන් වහන්සේගේ ආශිර්වාදයේ අඩිතාලම නම් is your faithfulness. ඔබේ විශ්වාසවන්තකම. Is your faithfulness in the Lord. ස්වාමීන් වහන්සේ තුල ඔබගේ විශ්වාසවන්තකම. Only if you're faithful to God, ඔබ උන්වහන්සේට විශ්වාසවන්තව සිටින්නේ නම් පමණක්. it is then that you can overflow. එවිටයි ඔබට ආශිර්වාදය උතුරා යන්න පුළුවන්. Only if you stay faithful to the Lord, ඔබ ස්වාමීන් වහන්සේට විශ්වාසවන්ත වමනක්. it is then that you can see the promise of the Lord. එවිට පමණයි දෙවියන් වහන්සේගේ ආශිර්වාදය ඔබ දකින්න පුළුවන්. Now sometimes සමහර අවස්ථාවලදී we have different tasks that the Lord have given us. දෙවියන් වහන්සේ අපට දීලා තිනවා විවිධ ඉලක්ක. We have different promises that the Lord have given us. දෙවියන් වහන්සේ දීලා තිනවා විවිධ පොරොන්දුන්. And sometimes this promise might be just about your life. මේ පොරොන්දුව සමහරට ඔබගේ ජීවිතේ වෙන්න පුළුවන්. That He would heal you. ඔබව සුව කරන්න. That He would make you prosperous in your job. ඒ වගේම ඔබගේ රැකියාව තුළ ඔබව සඵලවත් කරන්න. Sometimes this might be about your healing. මේ ඔබගේ සුව වෙන්න පුළුවන්. Sometimes this might be about your marriage or something. මේ ඔබගේ විවාහය වෙන්න පුළුවන්. And the Lord is faithful to fill you, make you overflow. දෙවියන් වහන්සේ විශ්වාසවන්තව සිටිනවා ඔබ උතුරා යන සලස්වන්න. In your workplace. ඔබගේ රැකියාව තුළ. The Lord is faithful දෙවියන් වහන්සේ විශ්වාසවන්තව සිටිනවා to make you overflow. ඔබව උතුරා යන සලස්වන්න. In the place of your healing. ඔබගේ සුවය තුළ. And the Lord is faithful දෙවියන් වහන්සේ විශ්වාසවන්තව සිටිනවා to make you overflow. ඔබ උතුරා යන සලස්වන්න. In the place of your marriage. ඔබගේ විවාහය තුළ. But sometimes නමුත් සමහර අවස්ථාවලදී this takes time comparing to this. මේ දෙකත් එක්ක සංසන්දනය කරද්දී මේක පිරෙන්න ගොඩක් කල් යන්න පුළුවන්. Sometimes this takes time comparing to this. මේක පිරෙන්න ඊටත් වඩා යයි මේකත් එක්ක සංසන්දනයක්දී. And sometimes සමහර විට we compare ourselves with others. අන් අය සමග අපි සසඳන්ට යනවා. We say, Lord, you're making this person overflow. අපි කියනවා ස්වාමීනි ඔබ වහන්සේ අවලාව ඔබ වහන්සේ ඉක්මනින්ම උතුරා යන සැලසුවා. Lord, you're making this person overflow. ස්වාමීනි ඔබ වහන්සේ අරයව ඉක්මනින් උතුරා යන සැලසුවා. And we are over here saying, Lord, why am I not overflowing? නමුත් අපි මෙතනින් නම් කියන ස්වාමීනි ඇයි මම පිරෙන්නේ නැත්තේ? උතුරන්නේ නැත්තේ? And we say, Lord, I don't see myself overflowing. අපි කියනවා ස්වාමීනි මම දකින්නේ නැහැ මාව උතුරෙනවා. Sometimes God needs to feel love in you. සමහර විට දෙවියන් වහන්සේ කැමති පුරවන්න ඔබ සමග ප්‍රේමයත් එක්ක. Sometimes He needs to feel His compassion over your life. ඔබගේ ජීවිතයට කරුණාව පෙන්වන අනුකම්පාව පෙන්වන කැමති. Sometimes there might be places like anger that He needs to remove and fill with His love. ස්වාමීන් වහන්සේ කැමති ඔබ තුල තියෙන කේන්තිය ඉවත් කරලා ප්‍රේමයෙන් පුරවන්න. So that you can overflow. එවිට ඔබද උතුරා යන්න පුළුවන්. So that you can overflow in the Lord. එවිට ඔබද උතුරා යන්න පුළුවන් ස්වාමීන් වහන්සේ තුල. Church, no matter where you are, සභාව ඔබ කොහේ සිටියත් God is still faithful. දෙවියන් වහන්සේ විශ්වාසවන්තව සිටිනවා. God is still faithful to make you overflow. දෙවියන් වහන්සේ විශ්වාසවන්තව සිටිනවා ඔබ උතුරා යන සලස්වන්න. No matter what task you're ඔබ having, මොන ඉලක්කය ලබා තිබුණා. no matter what promise He have given, ඔබ මොන පොරොන්දුව ලබා තිබුණා. if you start comparing, you're not seeing it. ඔබ සසඳන්න ගියොත් ඔබ ශක්තිය දකින්නේ නැහැ. But if you stay faithful, ඔබ විශ්වාසවන්තව සිටියොත් which is to have a base, ඒ කියන්නේ අදිතාලමක් ඇතුව now then එවිට you will see yourself being overflowed. ඔබගේ ජීවිතය උතුරා යනවා ඔබ දකින්න යනවා. Now Joseph, he never compared himself with his brothers. ඔහුගේ සහෝදරයොත් එක්ක ඔහු සසඳන්න ගියේ නෑ. He never said, oh, they hated me. ඔහු කියන්නේ ගියේ නෑ ඔවුන් මට වෛර කරා කියලා. But
the Lord had given him a promise දෙවියන් වහන්සේට පොරොන්දුවක් දීලා තිබුණා. and he was focusing on his promise. ඔව් ඒ පොරොන්දුවට විශ්වාසවන්තව අවධානය යොමු කරා. Now Joseph, දැන් ජෝසප් when he was at Potiphar's house, ඔව් පොතිපර්ගේ ගෙදර ඉඳද්දී if he remained on this task, ඔව් මේ අවස්ථාවේ ඉලක්කය මත හිටියානම් if he was faithful just only to this task ඔව් මේ ඉලක්කයට පමණක් විශ්වාසවන්තව සිටියානම් and not to God who fills him, විශ්වාස පුරවන දෙවියන් වහන්සේට විශ්වාසවන්ත නොවි. he would never be overflowed in this place. ඔව් මේ ස්ථානයේදී උතිරෙන්න යන්නේ නැහැ. So church, I just want to tell you this. ඉතින් මේ උදෑසන සභාව මම ඔබට යමක් කියන්න කැමතියි. I think this is a time just to reflect on ourselves. අපි ගැනම බලන අවස්ථාවයි මේ. Have I been overflow? Have I been faithful මම විශ්වාසවන්තව සිටිනවද to the God who called me දෙවියන් කැඳවුවා දෙවියන් වහන්සේට? or just to my calling? එහෙම නැත්නම් දෙවියන් වහන්සේ දුන්නා කැඳවීමටද විශ්වාසව? Have I been faithful මම දෙවියන් විශ්වාසවන්තව හිටියද to my calling මගේ කැඳවීමට? or to the God who called me? එහෙම නැත්නම් මම කැඳවුවා දෙවියන් වහන්සේට? Because your calling never fills you, ඔබගේ කැඳවීම ඔබ පුරවන්න යන්නේ නැහැ. but it is God who fills you, නමුත් දෙවියන් වහන්සේ ඔබ පුරවන්න යන්නේ. and it is God who overflows you. දෙවියන් වහන්සේ ඔබව උතුරා යන්න සලස්වන්නේ. And I just want to declare a promise over you, මේ උදෑසන ඔබට පොරොන්දුවක් ප්‍රකාශ කරන්න කැමතියි. and that is no matter what task that you are facing today, අද ඔබ මොන වගේ ඉලක්කයන් මුහුණ දෙනවා වුණත් God is still faithful. දෙවියන් වහන්සේ විශ්වාසවන්තව සිටිනවා. And let me tell you again, God is still faithful. මම නැවතත් කියන්නම් දෙවියන් වහන්සේ විශ්වාසවන්තව And සිටිනවා. if you're watching till the end of the sermon, type it on the chat box. God is still faithful. ඔබ අවසානයේ දක්වා මේ දේශනාව ඇසුවා නම් ඔබ ඒ chat box එකේ සටහන් කරන්න දෙවියන් වහන්සේ අවසානතෙක් විශ්වාසවන්තව සිටිනවා. Because he is. අපිසාර උන්වහන්සේ එසේයි. I believe that the Lord has spoken to you. මම විශ්වාස කරන දෙවියන් වහන්සේ ඔබට කතා කරන්න ඇති. And I believe that the Lord is still going to be faithful over your life. මම විශ්වාස කරන දෙවියන් වහන්සේ නිරන්තරයෙන්ම දිගටම ඔබ සමග විශ්වාසවන්තව සිටිනවා. And I pray that the Lord will continue to show his faithfulness as you continue to be faithful in him. මම යාඥා කරනවා දෙවියන් වහන්සේගේ කරුණාව විශ්වාසවන්තකම අඛණ්ඩව ඔබ වෙත තබන්න ඔබද උන්වහන්සේ කෙරෙහි අඛණ්ඩව විශ්වාසවන්තව තබන කල. God bless you. දෙවියන් වහන්සේ ඔබ සැමට ආශිර්වාද කරසේක්වා. ස්තුතියි අප සමග රැඳී සිටින අපි විශ්වාස කරනවා සභාවක් වශයෙන් මේ දේශනාව ඔබේ ජීවිතයටත් ඔබේ වාතාවරණයටත් බලපෑමක් ඇති කරා කියලා. ඔබ දන්නා පරිදි නද අපේ රටේ තියෙන තත්ත්වෙත් එක්ක සභාවට ඔබට එන්න විදියක් නැහැ. නමුත් අපි සභාවක් වශයෙන් ඔබ වෙතට එනවා Facebook හරහා YouTube හරහා ඒ වගේම ඔබේ නම්බර් එක ඔබ අපේ නම්බර් එක දකි මෙතන WhatsApp නම්බර් එක ඒකට මේ මෙසේජ් එකක් දාන්න ඔබට අපි WhatsApp සමගත් සම්බන්ධ වෙන්න පුළුවන්. උන්වහන්සේගේ වචනේ ඔබට අසන්න පුළුවන් බලවත් වෙන්න පුළුවන්. උන්වහන්සේගේ වචනේ තුල ඔබ ශක්තිමත් කරන්න පුළුවන්. ඉතින් අප සමග සම්බන්ධ වෙන්න දෙවියන් වහන්සේ ඔබේ ජීවිතේ බලවත් දේවල් කරන්න යන බව අපි විශ්වාස කරනවා. ඔබ සියලු දෙනාටම යේසු ක්‍රිස්තුයි සුබ සතියක්.